හයි යාළුවනේ good morning මම අද ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ මේ Honda Vessel එකේ හරියටම cruise control එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඇත්තටම Honda Vessel එකේ මේ cruise control ගැන කතා කරොත් එහෙම cruise control කලින් ඉඳලම Honda Vessel එකේ තිබ්බා. ඒ කියන්නේ cruise control කියන්නේ ඇත්තටම මේ සෑහෙන කාලයක් තිස්සේ තියෙන ඔප්ෂන් එකක්. 2013 14 ආපු මොඩල් වලත් cruise control තිබ්බා. ඒ වුණාට මේකේ මේ වෙනසක් තියෙනවා මේ cruise control දාගෙන යද්දී දැන් adaptive cruise control කියලා අලුත් version එකක් ආවා. ඇත්තටම මේ adaptive cruise control එක ආවේ 2016 ඔයගොල්ලෝ දන්නවා මේ Vessel RS කියලා මොඩල් එකක් ආවා. ඒ Vessel RS කියන මොඩල් එකේ තමයි adaptive cruise control කියන අලුත් added feature එක ආවේ. ඒ කියන්නේ ඒකේ වෙනස තමයි normal cruise control එකේ ඔයගොල්ලෝ මේ යද්දී හදිසියේ වාහනයක් ඉස්සර වාහනේ නැවැත්තුවොත් හරි ඔයගොල්ලෝ brake කරොත් හරි එයා cruise control එක අයින් කරගන්නවා. ඊට පස්සේ ආයි වෙනම මේ cruise control එක ඔයගොල්ලෝ දාගන්න ඕන. ඒ වුණාට මේ adaptive cruise control එකේ වෙනස තමයි ඔයගොල්ලෝ කියන්නේ cruise control එක දාලා lock කරොත් එහෙම එයා මේ ඉස්සරහා වාහනයක් මොකක් හරි slow වුණොත් එහෙම එයා ඒකාන්තම වාහනේ slow කරගන්නවා. ඊට පස්සේ ආයි පාරක් ඉස්සරහා වාහනේ move වෙන පටන් ගත්තොත් එයා ආයි වාහනේ මේ move වෙනවා අපේ වාහනේ. ඒ කියන්නේ එයා මේ හැම වෙලාවෙම gap එකක් තියාගන්නවා මේ ඒ ගැප් එක මේන්ටේන් කරනවා. ඒ කියන්නේ ඉස්සරහා වාහනේ අපි කියමුකෝ පැයට කිලෝමීටර් 100ක වේගෙන් ගිහිල්ලා 80 වේගයට අඩු කරොත් එහෙම අපේ වාහනේත් 80 වේගයට අඩු කරගන්න ඔටෝමැටිකලි. ඒකලා ගැප් එක තියා ගන්නවා. ඊට පස්සේ ආයේ ඒ වාහනේ 100ට ඇක්සලරේට් කරොත් එහෙම අපේ වෙහිකල් එකත් 100ට ඇක්සලරේට් කරගන්නවා. මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් හරියටම මේ කොහොමද මේක ඇක්ටිවේට් කරගන්නේ කියලා. මම ඇත්තටම හයිවේ ගිහින් හැබැයි මගේ අත් දෙකම ඔයගොල්ලන්ට පේනවා අත් දෙකම ෆ්‍රී. කැම් එක මේ හෙඩ් සොකට් එකකට ගහලා තියෙන්නේ. ඒකින්ද මේ මට කිසිම බාධාවක් නැහැ ඩ්‍රයිව් කරන්න. මුලින්ම කරන්න ඕන ස්ටීරිං වීල් එකේ බටන් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මෙතන මෙතන රෙස් කියලා තියෙනවා, සෙට් කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන මේ පොඩි අයිකන් එකක් තියෙනවා. මේ වෙලාව පොඩි නිකන් මීටර් කියන්නේ ස්පීඩෝමීටරයක් වගේ එකක් එක්කලා පොඩි කාර් එක අයිකන් එකක් තියෙනවා. ඒක තමයි ඇත්තටම මේ ඒකෙන් තමයි cruise control on කරන්න ඕන. ඒ කියන්නේ ඔයගොල්ලෝ normal D mode එකේ යන්න ඕන, DG එකේ යන්න ඕනේ. D එකේ ගිහිල්ලා ඊට පස්සේ type එක මොකක් වුණත් කමයි drive mode එක normal වුණත් eco වුණත් sport වුණත් මේක මේ වැඩ කරනවා. එතකොට ඔයගොල්ලෝ මුලින්ම දාගන්නවා නම් ඔයගොල්ලන්ට ඕන ස්පීඩ් එකට ගිහිල්ලා දැන් මම අනුවේ ස්පීඩ් එකට යන්නේ. මම පැත්තට දාගන්න ලේන් එකේ. හරි. දැන් මට ඕන නම් අනුවේ ස්පීඩ් එකට යන්න. මම අනුවේ ස්පීඩ් එකට පික් අප් කරනවා දැන්. මට දැන් ස්පීඩ් එක 90යි. ඊට පස්සේ මම අර මේ අයිකන් එක ඔබනවා. කාර් එකයි අර ස්පීඩෝමීටර් වගේ එකක් තියෙන ඒක ඔබනවා. ඊට පස්සේ එයා ඒක තාම ඔන්නුන්නේ නැහැ. ඒකෙන් තමයි එයා ඒක මේ ඉනිෂියේට් කරන්නේ. ඒකල මම මේකේ මේ සෙට් කියලා බටන් එකක් තියෙන්නේ. සෙට් කියලා බටන් එක ඔබන්න ඕන. සෙට් කියලා බටන් එක ඔබද්දී තමයි ඇත්තටම අපි ස්පීඩ් එකේ ඉන්න ඕන. දැන් අපි ඔන්න දැන් අරක ඉනිෂියල් බටන් එක ඔන් කරලා තියෙන්නේ. අපි දැන් ඔන්න 90ට ආයි පික් අප් කරනවා වාහනේ. හරි. දැන් මම ඔන්න සෙට් කියන බටන් එක ඔබනවා. එතකොට එයා දැන් දැක්කනේ 91න් තමයි ලොක් උනේ. ඔන්න 91 කියන මේකේ එයා දැන් ලොක් කරලා තියෙනවා වාහනේ. දැන් 91 ස්පීඩ් එකට යනවා. එතකොට මේකේ adaptive cruise control එකේ තියෙන එකක් තමයි මේකේ ඉස්සරහා වාහනයක් යා ඩිටෙක්ට් කරොත් එහෙම අර මැදින් පොඩි කාර් එකක වගේ අයිකන් එකක් වැටෙනවා. ඒකෙන් කියන්නේ යා ඉස්සරහින් කාර් එකක් තියෙනවා කියලා. ඔන්න දැන් ලේන් එක ක්ලියර්. ඔයාලට පේනවා දකුණු පැත්තේ ලේන් එකේ මුකුත් වාහනයක් නැහැ. ඒකින්ද මගේ ඔය ස්පීඩ් එක පෙන්නන 90 කියන එකට පල්ලෙහෙන් 91 කියන පල්ලෙන් තියෙන එකත් වාහනේ හිස් නිකන් කොටුවක් විතර තියෙන වාහනයක් නැහැ. කියන්නේ දැන් ලේන් එක ක්ලියර්. එතකොට මට දැන් මෙයා වාහනේ ඔයගොල්ලෝ ස්පීඩ් එක බැලුවොත් එහෙම 91ටම යනවා. ස්පීඩෝමීටර් එක පැත්ත බැලුවොත් එහෙම. ඔන්න මම දැන් ආයි වම් පැත්තට දාගන්නවා වාහනේ. ඔන්න දැන් 91ටම යනවා. ඔන්න බලන්න ඉස්සරහ ලොරියක් තියෙනවා. අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. දැන් මම කකුල් දෙක මගේ මුකුත් කරන්නේ නැහැ. කකුල් දෙක ෆ්‍රී තියෙන්නේ. ඒ කියන්නේ බ්‍රේක් එකවත් ඇක්සලරේටර් එකවත් මම පාගන්නේ නැහැ. තාම 91ටම යනවා වාහනේ. මොකද ඉස්සරහ යාට ලේන් එක ක්ලියර්. ඔන්න දැන් එයා වාහනේ ඩිටෙක්ට් කරා. නෑ ඒක ආයි අයින් වුණා. දැන් 91ටම යනවා. ඔන්න එයා වාහනේ ඩිටෙක්ට් කරගත්තා. දැන් අර සුදු පාට කායක එයාට තේරෙනවා දැන් එයා 90කට වඩා අඩු ස්පීඩ් එකකින් යන්නේ. ඔන්න එයා දැන් ස්ලෝ කරගන්නවා වාහනේ. දැන් අපි ඒක මම බ්‍රේක් කරන්නේ නැහැ මුකුත්. ඔන්න එයා
ඔන්න අඩු වුණා. දැන් 90 වුණා, 89 වුණා, 87 වුණා. මම බ්‍රේක් කරන්නේ නැහැ. ඔන්න එයාගේ ස්පීඩ් එකට මැච් කර ගන්නවා එයා දැන්. දැන් ඊට පස්සේ ගැප් එක තියන්න යනවා කවදාවත් වාහනේ හැප්පෙන්නේ නැහැ. ඊට පස්සේ මට මට මේ ස්පීඩ් එක යන්න බෑනේ. මට ස්පීඩ් කරන්න ඕන නම් මට කරන්න තියෙන්නේ සිග්නල් ලයිට් එක දාලා දකුණට පැත්ත ලේන් එකට දාගන්න. එතකොට දැක්කද? එයා ඔන්න එකපාරට පික් අප් කරනවා දැන්. එයාට දැන් ලේන් එක ක්ලියර් වුණා. මේ එයා ස්පීඩ් එක ඇචීව් කර ගන්නවා දැන්. ඔන්න ආයි මම දාගන්න මම පැත්තට. හරි. ඕක තමයි normal cruise control දාගන්න. ඒ කියන්නේ මුලින්ම අර මේ icon එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඒක ඉනිෂියේට් කරගන්නවා. ඊට පස්සේ ඔයාට ඕන ස්පීඩ් එක එනකන් ඉඳලා මේ සෙට් කියන බටන් එක ඔපනවා. දැන් අපි කියමුකෝ හදිසියෙ අපිට දැන් 91 ස්පීඩ් එකට වඩා වැඩි කරගන්න ඕන කියලා. එතකොට කරන්න තියෙන්නේ ආයි මේක මුලින් ඉඳලා එන්න ඕනේ නැහැ ඔප්ෂන් එක. මෙතන මේ රීසෙට් මේ රීසෙට් ප්ලස් කියලා බටන් එකක් තියෙන්නේ. ඒකෙන් අපිට ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන්. දැන් බලමු දැන් මේකේ ඉස්සරහා වාහනේ දැන් මොන එයා ස්ලෝ යන්නේ. ඉතින් ඔන්න වාහනේ යා ඩිටෙක්ට් කරගත්තා වාහනයක් තියෙනවා කියලා. බලමු දැන් ලේන් එක ක්ලියර් වෙනකන් ඉන්න ඕනේ. ලංකාවේ ප්‍රශ්න තියෙන්නේ මේ දකුණු පැත්තේ ක්ලියර් වෙන්නේ නැහැනේ. ඒකින්ද ගොඩාක් මේ ජපානයෙන් ඇත්තටම දීලා තියෙන ඔප්ෂන්ස් මෙහි ලංකාවේ මේ පාවිච්චි කරන්න ටිකක් අමාරුයි. දැන් මේක තව මම ඉස්සරහා වීඩියෝ එකේදී කියන්නම් අර ස්ලෝ ස්පීඩ් ෆලෝ කියලා එකක් තියෙනවා. ඒකත් මේ අලුතෙන් ආපු එකක්. ඔය ඇඩැප්ටිව් ක්‍රූස් කන්ට්‍රෝල් එකටම ඇඩඩ් එකක්. මොකද ඒක මේ කලින් RS එකේ තිබ්බ නැති ඔප්ෂන් එකක්. ඒ කියන්නේ කලින් RS එකේ මම කිව්ව ඔයගලන්ට ඇඩැප්ටිව් ක්‍රූස් කන්ට්‍රෝල් එක තිබ්බා. මේ 2016 න් පස්සේ ආපු එකේ ඒතර ස්ලෝ ස්පීඩ් ෆලෝ කියන එක තිබ්බේ නැහැ. ඒ කියන්නේ ට්‍රැෆික් එකේ ඔයාලට මේ වැඩේ කරන්න බෑ. ඒත් දැන් ඒක කරන්න පුළුවන්. හරි. දැන් ඔන්න පාර ක්ලියර් වුණා. මට දැන් 90 100ට කරගන්න ඕන. එතකොට මට කරන්න තියෙන්නේ මේ RES බටන් එක ඔබන්න තියෙන්නේ මේ. ඔන්න එයා පොඩ වැඩි වෙනවා. 93 95 96 97 98 99 100. ඔන්න දැන් 100ට ලොක් කරා. ඔන්න දැන් එයා 100ට යන්න ගියාම ඔන්න දැන් 100ට තමයි ලොක් කරලා තියෙන්නේ. දැන් ආයෙත් යන්න බෑ. ඉස්සරහා එයා කාර් එකක් ඩිටෙක්ට් කරා. ඔන්න කාර් එක පෙන්නනවා දැන් ඔයගොල්ලන්ට 104ට ලොක් වෙලා තියෙනවා. අපි අඩු කරගමු ඒක. මේ යට අර කාර් එකට චූට්ටක් පල්ලෙන් පෙන්නන්නේ ඇත්තටම සෙට් කරපු ස්පීඩ් එක. ඔන්න දැන් හරියටම කිලෝමීටර් 100 කිලෝමීටර්ස් per hour කියලා වැටලා තියෙනවා. 100 කිලෝමීටර්ස් per hour කියලා. උඩ වැටෙන්නේ වාගේ දැන් ඇක්චුවල් ස්පීඩ් එක. දැන් 84යි. 84යි ඔන්න අඩු වෙනවා එයා දැන්. ඔන්න දැන් ඉස්සරහා වාහනේ පික් අප් කරොත් එයා 100ට ගත්තොත් මෙයා දැන් 100ට පික් අප් කරනවා. මෙයා දැන් අපි සාමාන්‍යයෙන් ගන්නවට වඩා මෙයා ටිකක් පික් අප් එක වැඩි. මොකද මේ දැන් ලේන් එක ක්ලියර් වුණොත් එimhe මෙයා ටක් ගාලා ඒ ස්පීඩ් එකට අරන් දෙනවා. දැන් අපි සාමාන්‍යයෙන් ස්මූත්ලිනේ ගන්නෙ. ඔන්න දැන් මෙයා ටක් ගාලා පික් අප් කරලා බලන්න. අයින් වෙච්ච ගමන් ඔන්න දැන් එයා ඔන්න පික් අප් කරන්න පටන් ගත්තා දැන්. හරි. මේක තමයි ඇඩැප්ටිව් ක්‍රූස් කන්ට්‍රෝල් එක. හැබැයි මේකට තව ඔයගොල්ලන්ට ෆීචර් එකක් ඇඩ් කරගන්න පුළුවන් ලේන් කීප් ඇසිස්ට් එක. ඒක දාගත්තම නිකන් සෙමි ඔටෝ පයිලට් වෙහිකල් එකක් වගේ වෙසල් එක අරන් ගන්න පුළුවන්. අතර මේකත් RS මොඩල් එකේ ආවා 2016 න් පස්සේ ආපු RS එකකින් එක තිබ්බා. ඒක ඇක්ටිවේට් කරගන්න ඕනේ ඔයගොල්ලෝ මෙන්න මේ බටන් එකේ. මේ පල්ලෙහා තියෙන්නේ මේ ස්ටීරින්ග් වීල් එකත් එක්ක දෙපැත්තේ පොඩි ලයින්ස් දෙකක් දාලා ඔන්න ඒක ක්ලික් කරාම එයා මේ ලේන් දෙක ගන්නවා. මේ දෙපැත්තේ තියෙන වයිට් ලේන්ස් දෙක අරගෙන එයා දැන් ස්පීඩ් එකත් මේන්ටේන් කරන ගමන් එයා ස්ටීරින් එක කරකවනවා. කියන අපිට ඇත්තටම මුකුත්ම කරන්න දෙයක් නැහැ. නිකන් ස්ටීරින් එකේ අත තියාගෙන ඉන්න විතරයි තියෙන්නේ. අපි දැන් පොඩ්ඩක් ස්පීඩ් එක අඩු කරගමු. මේක පොඩ්ඩක් චෙක් කරන්න අපි. දාගමු. 80ට වගේ දාගෙන බම් පැත ලේන් එකට දාගමු. මට ඕනම් මේ හදිසිය දැන් ඕනම් මට පික් අප් කරලා යන්නත් පුළුවන්. දැන් ඔන්න මම ඇක්සිලරේටර් එක පාගනවා. මොකද මට මේ වාහනේ ඕවර්ටේක් කරගන්න ඕනේ මේ වාහන ටික. මම සිග්නල් දාලා හරි. අන්න දැන් දාලා මම පැත්තට දා ගන්නවා වාහනේ. දැන් මම 80ට ලොක් කරලා තියෙන්නේ. ඔන්න දැන් 80ට ලොක් කරලා තියෙනවා. ඉස්සරහත් වාහනයක් එනවා ප්‍රශ්නයක් නැහැ. අපි 80ට යන්න ඕන. එයා 80ට අඩු කරගනී දැන්. ඔන්න දැන් ක්‍රූස් කන්ට්‍රෝල් එකත් ඇඩැප්ටිව් ක්‍රූස් කන්ට්‍රෝල් එකක් දාලා තියෙනවා. ලේන් කීප් ඇසිස්ට් එකක් දාලා තියෙනවා. දැන් මම වාහනයෙන් ස්ටීරින්ග් වීල් එකෙන් අත ගත්තොත් අර බෑ ඉස්සරහ වංගුවක් තියෙනවා මේ. දැන් මම උත් කරන්නේ නැහැ. හැබැයි මම වාහනේ ස්ටීරින්ග් වීල් එක අතින් අල්ලන්න නැතුව හිටියොත් එහෙම එයා තප්පර 10කින් පස්සේ වෝනින් එකක් දෙනවා. දැන් ඔය දෙන්නේ වෝනින් එක. ඊට පස්සේ එයා ඊට පස්සේ මම ඇල්ලුවේ නැත්තම් එයා ඇත්තටම මේ ඔය ලේන් කීප් ඇසිස්ට් එක අයින් කරගන්නවා. ඒ වාහනේ ඊට පස්සේ ලේන් එක අරන් යන්න ඒක සේෆ්ටි ෆීචර් එකක්. මොකද මේක මේ ටෙස්ලා වගේ මේ ෆුල් ඔටෝමැටික් කියන්නේ ඔටෝනොමස් වාහනයක් නෙමෙයි. ඔටෝ පයිලට් වාහනයක් නෙමෙයි. ඒකින්ද මේක සෙමි ඔටෝ කියන්නේ මේක ඇවිල්ලා අත්තම ඩ්‍රයිව් ඇසිස්ට් සිස්ටම් එකක්.
ඒකින්ද මේ අපිට ලේසි වෙන්න දාලා තියෙන්නේ. එහෙම නැතුව මේක මේ සම්පූර්ණයෙන් මේ අත් දෙක අතහැරලා යන්න හදපු වාහනයක් නෙමෙයි මේක. ඒකින්ද එයා බලනවා ඇත්තටම මේ සෙන්ස් කරනවා අපි ස්ටීරින් එක අල්ලන් ඉන්නවද කියලා. ඔන්න දැන් මම ඔක්කොම දාලා තියෙන්නේ දැන් ඔන්න අතහැරියා පොට් එක ලාවට පොට්ටක් අල්ලගෙන හිටියා ඔන්න බලන්න. මම මුකුත් කරකවන්නේ නැහැ. ඔන්න ඉස්සරහ වංගුවක් තියෙනවා. දැන් එයා ගානට ස්ලෝ කරගන්නවා. ඉස්සරහ විසල් එකක් තියෙනවා. මගේ ස්පීඩ් එක 80 ඒ වුණාට දැන් ඔන්න 75ට අඩු වුණා. මං කකුල් දෙකවත් අත් දෙකවත් දැන් මුකුත් පාවිච්චි කරන්නේ නැහැ. මම නිකන් ස්ටීරින් එකේ අත තියාගෙන ඉන්නවා විතරයි. එයාට අන්න ඒකත් එයා ගත්තේ නැහැ. ඔන්න මේ ගානට වගේ අල්ලන් ඉමු. මොකද මම මේ ලෙදර් රැප් එකක් දාලා තියෙන සමාකට ඒකින්වත් අර සෙන්ස් එක පොඩ්ඩක් අඩු වෙති. ඔන්න ගොඩාක් ස්ලෝ වුණා වාහනේ. ඉස්සරෙන් ලොරියක් යනවා හොඳටම හිමීට. හොඳටම හිමීට යනවා. තමයි ප්‍රශ්නේ ලංකාවේ. යා නවත්ත ගන්න කියපු වාහනය. ඔන්න දැන් යා ස්පීඩ් එකයි ගේන් කරගන්නවා. දැන් 80ට අපි පික් අප් කරලා තියෙන ඒත් තව ඉස්සරෙන් වාහන ස්ලෝ යනවා. හරි. දැන් ඔන්න බලන්න ලේන් කීප් ඇසිස්ට් එකයි ඔක්කොම දාලා තියෙන්නේ. එයා දැන් ගාල්ල මාතර වගේ ඇත්තටම යද්දි මේ ෆීචර් එක මාර හොඳයි. මොකද අර කකුල අපිට එක තැනක තියාගෙන ඉන්න ගියාම හරි අමාරුයි. සහ මේ මොකද වාහන ගොඩක් තියෙනලාට වඩා වාහන නැති වෙලාවට හරි ලේසි මේක මෙයා කියන්නේ කිසිම ඩිස්ටර්බන්ස් එකක් නැතුව එයා ලේන් එකේ වාහනේ අරන් යනවා. ඊට පස්සේ ඉස්සරහා වාහනයක් තිබ්බොත් එයා බ්‍රේක් කරගන්නවා. ඒ ටික ඔක්කොම තියෙනවා. දැන් හදිස්සියව හිතන්නකෝ මේක මොකක් හරි වෙලා කැන්සල් වුණා කියලා. ඔන්න මේ මං නියම් බ්‍රේක් කරලා හරි මොකක් හරි කරලා එකපාරට කැන්සල් වුණා. නැත්තම් අපි කියමුකෝ මේක අපි මේ ඕෆ් කරගත්තා කියලා. ඕෆ් කරලා කියනවා මේක ඕෆ් වුණා කියලා. ඕෆ් වුණොත් එහෙම හදිස්සියේ මොන මම දැන් ඒක ඕෆ් කරා. මට ආයේ ඒක ගන්න ඕනේ නම් ආයේ මේ රීසෙට් කියන්නේ අර බටන් එක ඔබලා නෑ මෙතන ඉන්න මම ආයෙක පෙන්නන්නම්. ඔන්න මම දැන් ආයි ඔන්න 75ට 80ට ලොක් කරා ඔන්න. 80ට යන්න බෑ ඉස්සරහක් වාහනයක් තියෙනවා. අයිකන්ස් ටික ඔයගොල්ලන්ට පැහැදිලි නේ. උඩ තියෙන්නේ ලොකුවට පේන්නේ අපේ වාහනේ ඇත්ත ස්පීඩ් එක. ඊට පල්ලෙන් කාර් එකක් වගේ තියෙන්නේ. ඒකෙන් තමයි එයා අඳුනගන්නේ මේ ඉස්සරෙන් වාහනයක් දැන් එයා ඩිරෙක්ට් කරලා තියෙනවා කියලා. ඊට පල්ලෙන් තියෙන අපි සෙට් කරලා තියෙන ස්පීඩ් එක. ඔන්න දැන් මං දකුණු පැත්තට දාගන්නවා. ඔන්න 70 ස්පීඩ් එක යන්නේ. එයාට ලේන් එක ක්ලියර් නෑ. ඔන්න දැන් ලේන් එක ක්ලියර් වුණා. ඔන්න ආයි 80ට පික් අප් කරගත්තා. මට දැන් ආයි ස්පීඩ් එක වැඩි කරගන්න ඕන නම් මම මේ ටස් මාක් එක ඔබනවා. එතකොට ඔන්න මම 91ට දාගත්තා. දැන් එයා පික් අප් කරනවා වාහනේ. මං කකුලෙන් මුකුත් කරන්නේ නැහැ. එයා වාහනේ සේෆ් ඩිස්ටන්ස් එක මේන්ටේන් කරන ගම ලේන් එකේ අරන් යනවා. ඊට අමතරව ඔයගොල්ලෝ මේක දන්නවා ඒ ඔප්ෂන් එක ඔයගොල්ලෝ දන්නවා. ඉතින් දැන් හදිසිය අපි සිග්නල් දාන්න නැතුව මේ එක පැත්තක ලේන් එකට ගන්න ගියොත් එහෙම ඔන්න දැන් මම අර බ්‍රේක් කරපු ඉඳන් මගේ ක්‍රූස් කන්ට්‍රෝල් එක අයින් වුණා. හැබැයි අර ඔයගොල්ලෝ පේනදී අර මේ කාර් එකේ අයිකන් එක තියෙනවා. මට ඒක තමයි ඔයගොල්ලෝ පෙන්නන්න ඕනේ. ඔන්න දැන් ක්‍රූස් කන්ට්‍රෝල් අයින් වෙලා තියෙන්නේ. මොකද අර මැද වාහනේ මුකුත් නැහැ. මට ආයි මේක ආයිත් ගාගන්න ඕන නම් මට ඔබන්න තියෙන්නේ මේ රීසෙට් කියන එක. මේ රීසෙට් එක ඔබ ගමන් ආයි එයා ඔන්න පික් අප් කරනවා වාහනේ. ආයි ඔන්න 91 ස්පීඩ් එකට අරන් දෙනවා. හරි. මට ඕනේ පෙන්නන්න මෙතන ලේන් එක අපි ඔය කියමු සිග්නල් දාන්න නැතුව අපි යන්න යනවා කියලා. ඔන්න දැන් මම යනවා මේ ලේන් එකේ. ඩොක්ටර් පැත්තේ මුකුත් වාහනයක් නැහැ. මම ඔන්න දාන්න යනවා. දාන්න නැති පේනවද? එයා අර ටක් ගාලා මේ පැත්තේ රතු පාට ලයින් එකක් පෙන්නනවා එහා පැත්තේ. ඒකල එයා ආයි මේ ලේන් එකට දාලා දෙනවා. ඊට හදිස්සි හරි වාහනේ අපි නොදැනුවත් හරි එහා පැත්තට පැන්නත් එයා සිග්නල් එකක් දාලා තිබ්බේ නැත්නම් සිග්නල් එකක් දාන්නේ අපිනේ. එතකොට ඩ්‍රයිවර් සිග්නල් එක දාලා දැම්මොත් හරි. එහෙම නැත්නම් ඔන්න මම ආයි කරලා පෙන්නන්නම්. ඔන්න මම ආයි දකුණු පැත්තට ලයින් එක අරන් යනවා. ඔය ඔන්න දැක්කද? ස්ක්‍රීන් එක කපලා ආයි ලේන් එකට දාලා දෙනවා. ඔය ආයි යන්න යනවා. දෙපාර නම් එයා ගත්තා. මම හිතන්නේ දෙපාරක් ගියපු ඉන්නද කොහෙද? ඒ සාමාන්‍ය සෑහෙන ලොකු සපෝට් එකක් එකෙන් හම්බ වෙනවා. හදිස්සියේ ලේන් එක පොඩ්ඩක් එහෙම වුණොත් එහෙම. ඒ කියන්නේ හැම වෙලාවෙම එතකොට හයිවේ එකේ යද්දී මේ දැන් ඒක හරි ඒ කියන්නේ ෆ්‍රස්ට්‍රේටිං කියන්නේ දැන් හැම වෙලාවෙම වාහනේ ස්ටීරින් එක දෙපැත්තට ඒ කියන්නේ අපිට ඕන විදිහට ඒ කියන්නේ ලේන්ස් මාරු කරන්න බෑ සිග්නල් දාන්න නැතුව. දැන් මේකෙත් මට දැන් ඕන මම පැත්තට දාගන්න ඕන නම් මම පැත්තට ඔහොම නිකන් සිග්නල් දාන්න නැතුව දාන්න ගියොත් එහෙම ඔය මේ ආයි ෆෝස් කළා මේ පැත්තට දාගන්නවා දකුණු පැත්තට.
එතකොට කරන්න ඕනේ හැම වෙලාවෙම මේකේ මේ සිග්නල් එක දාගන්න ඕනේ. සිග්නල් එක දාලා දැම්මම එයා දන්නවා හරි ඩ්‍රයිවර් සම්බන්ධලා තියෙන්නේ. ඒකින්ද එයා හරවන්න දෙනවා. සා සිග්නල් එකෙත් ඔයගොල්ලන්ට දන්නවා සිග්නල් එකේ මේ ෆුල් දාන්න ඕනේ නැහැ ස්විච් එක. නිකන් ලාවට පොඩ්ඩක් මෙහෙම මේ පුවම එයා මේ සිග්නල් තුනකින් සිග්නල් තුනක් ඔන් ඔෆ් වෙලා එයා ඕෆ් වෙනවා. ඒක තමයි සාමාන්‍ය ලේසින් වැඩි හයිවේ එකේ මොකද ෆුල් අර කට්ට කැඩෙනකම්ම දාන්න ඕනේ නැහැ. ටක් ගාලා සද්දේ ඕන දැන් ඔන්න මං නිකන් ඔය නිකන් පොඩ්ඩක් පල්ලට ඩිපුව ගමන් ඔය තුනක් ගිහලා ඕෆ් වෙනවා. ඒක මාර ලේසි. නැත්තම් අර ඔයගොල්ලෝ දන්නවනේ මෙහෙම අර සම්පූර්ණයෙන්ම දැම්මොත් එහෙම අපි ආයි ස්ටීරින් එක අනිත් පැත්තට කරකවනකම් හරි එහෙම නැත්තම් අපි ඕෆ් කරනකම් හරි ආ සිග්නල් එක ඔන්න ගේම තියෙනවා. ඊට වඩා මේක මේ හරි ලේසි මේ ටට්ටක් ගාලා නිකන් පොඩ්ඩක් ටච් එකක් දෙන්න විතරයි තියෙන්නේ සිග්නල් ලීවර් එකට. එතකොට එයා වම් පැත්ත හරි දකුණු පැත්ත හරි මෙයා කර ගන්නවා. මම හිතනවා ඔයාලට දැන් පැහැදිලි මොකක්ද කියලා අපි කතා කරේ අද adaptive cruise control සම්බන්ධව. මේ adaptive cruise control එක අලුත්ම ෆීචර් එකක් නෙමෙයි. මේක මේ වෙසල් වලට 2016 RS මොඩල් එකේ ඉඳලාම ආපු ෆීචර් එකක්. මේකේ වෙනසකට තියෙන්නේ අර මේ ස්ලෝ ස්පීඩ් ෆලෝ කියන එක. ඒ කියන්නේ ට්‍රැෆික් එකේ යන්න පුළුවන් එක තමයි වෙනසකට තියෙන්නේ. මම ඒක පෙන්නන්නම් තව වීඩියෝ එකකින්. ඒක කොහොමද කරන්න කියලා. ඒක විතරයි අලුත් එක්කට තියෙන්නේ. වෙසල් RS එකත් එක්ක මේක කම්පෙයාර් කරලා තියෙන්නේ 2023 වෙසල් එකක් මේ තියෙන්නේ. මේක ඉසෙට් ග්‍රේඩ් එකක්. මේකත් එක්ක වෙනස තියෙන්නේ අර ස්ලෝ ස්පීඩ් ෆලෝ කියන එක විතරයි අලුතෙන් මේකට අවිලා තියෙන. අනිත් ඒවා ඔක්කොම පරණ RS එකේ තිබ්බේවා. සමහර ඒවා ටිකක් ඉම්ප්‍රූව් කරලා ඇති. but same feature adaptive cruise control. හරි ලේසි අරන් යන්න. ස්පෙෂලි මේක දැන් අපි normal පාරවල් නම් අරන් යන්න මේක පාවිච්චි කරලා වැඩක් නැහැ. හයිවේ වලට නම් ඇත්තටම වර්ත් ස්පෙෂලි ඔය මාතර ගාල්ල වගේ ටිකක් දුර ගමනක් යනවා නම් ඉතින් මොකද කකුල ඇත්තටම අර තියාගෙන ඉන්න අමාරුයි. මේ සහ ස්ටීරින් එකටත් පොඩි සපෝට් එකක් දෙන එක ලේසි. ඒ කියන්නේ වංගු ගද්දී වුණත් එයා කියන්නේ අපි අල්ලන් හිටියට වංගු ගද්දී එයා ඇත්තටම මේ මාර සපෝට් එකක් දෙනවා මේ ස්පීඩ් එකත් එක්කලා වාහනේ කන්ට්‍රෝල් කරගන්න. අපිට නිකන් පොඩ්ඩක් අල්ලන් ඉන්න පොඩි සපෝට් අපිට ලොකු වංගුවක් ගද්දී පොඩි සපෝට් එකක් දෙන්නේ. බට් එයා 90%ක් විතර වැඩේ එයා කරලා දෙනවා. මේ සහ ආරක්ෂාවට තුනයි ඉතින් ලේන් එකේ අරන් යනවා. මම අර පෙන්නවා ලේන් එක ස්කිප් කරොත් එහෙම එයා ආයි ලේන් එකට අරන් දෙනවා. ඒ කියන්නේ ස්ටීරින් එක පොඩ්ඩක් ජර්ක් කරලා වගේ එයා දෙනවා. ඒ කියන්නේ අපි නිදාගෙන ඉන්නවා නම් ඇහැරවන්න වගේ. මේ ඔන්න දැන් මම එක්සිට් වෙන්න යන්නේ. ඔය දැන් මම මුකුත් අල්ලන්නේ නැහැ. එයා ඉස්සරහා මගේ වාහනේ ස්පීඩ් එක 91යි සෙට් කරලා තියෙන්නේ. උනාට එයා 65 ස්පීඩ් එකට යනවා. මොකද ඉස්සරහා වාහන ඔක්කොම මේ ස්ලෝ කරන් යන හින්දා. right. එතකොට මෙතන අපිට ඩිස්ටන්ස් එක දැන් ඔයගොල්ලෝ පේන ඇති ඩිස්ටන්ස් එක අඩු වැඩි කරන්න පුළුවන්. ඒක කරන්නේ මෙතන මේ පොඩි ඉරි කෑලි වගේ තියෙන අයිකන් එකක් තියෙනවා. දැන් මේ දාලා තියෙන්නේ මම අඩුම ඩිස්ටන්ස් එක. ඒකයි ඒක අර කාර් එකට යටින් එක ඉරක් තියෙන්නේ. අපිට ඕන නම් මේ ඩිස්ටන්ස් එක වැඩි කරගන්න පුළුවන්. මේ මෙපුවම ඔන්න දැන් ඉරි ගොඩක් ආවා. ඒ කියන්නේ උපරිම ඩිස්ටන්ස් එක තියාගන්න කියලා කියන්නේ. ඔය දැන් ඔන්න පොඩ අඩු වෙනවා. හරි. දැන් ඉරි දෙකයි දැන් ඔන්න තනි ඉරක් තියෙන්නේ. ඒ කියන්නේ අපි කොච්චර මේ ඉක්මනට මේ වාහනේ ඉස්සරහා වාහනේ කියලා කොච්චර ગેප් එකක් තියාගන්න ඕනද කියන එක ඩිසයිඩ් කරන්නේ මේ ඉරි කෑලි වලින්. ඒක අපිට ඕන විදිහට ඩිසයිඩ් කරගන්න පුළුවන්. මම මේ අඩුම එක දාලා තියෙන. ඒ කියන්නේ වාහනේ ළඟටම ගිහිල්ලා තමයි මෙයා මේ ස්පීඩ් එක මේන්ටේන් කරන්න. එක මේ ප්‍රශ්නයක් නැහැ. ඕනේ බයයි වගේ නම් පොඩ්ඩක් වැඩිපුර දාලා තිබ්බම එයා කලින්ම වාහනේ මේ ගැප් එක ටිකක් ලොකුවට ගැප් එක මේන්ටේන් කරනවා. හරි. දැන් අපි බලමු adaptive cruise control එකේ low speed follow කියන option එක කොහොමද පාවිච්චි කරන්න කියලා. ඒකට මුලින්ම වාහනේ නැවැත්තුවට පස්සේ traffic එකක ඉස්සර වාහනේ පිටිපස්ස අපි නවත්තන් හිටලා පස්සේ මුලින්ම අර initiate කරන බටන් එක ඔබන්න ඕනේ adaptive cruise control එක. ඊට පස්සේ අපි set කියන බටන් එක ඔබන්න ඕනේ. එතකොට ඒ icon එක ඇවිල්ලා ඒක activate වෙනවා මැදට dashboard එකේ. ඊට පස්සේ ඉස්සර වාහනේ move වුණාම අපි RES plus කියන reset කියන බටන් එක ඔබන්න ඕනේ. එතකොට වාහනේ යා ඉස්සරහා වාහනේ gap එකක් තියාගෙන ඉස්සරහා වාහනේ follow කරන්න පටන් ගන්න ඕන. දැන් වාහනේ follow කරන්න පටන් ගෙන තියෙන්නේ. මේකේ වෙනස තමයි adaptive cruise control එකේ කලින් එකේ අපේ එක speed එකක් තිබ්බා. ඒකෙන් පස්සේ තමයි adaptive cruise control වැඩ කරේ. නමුත් මේ අලුතෙන් එන වෙසල් එකේ මේ low speed follow කියලා option එක තියෙනවා. එතකොට පොඩි speed වල පවා ඉස්සරහා වාහනේත් එක්කලා gap එක maintain කරන් යන්න පුළුවන්. දැන් මම ඒක activate කරලා තියෙන්නේ. එතකොට මම මුකුත්ම brake එකවත් accelerator එකවත් පා ගන්න ඕනේ නැහැ. එයා ඉස්සරහා වාහනේ මේ මීන් යන්නේ දැන් පේනවා per කිලෝමීටර් 5කයක වගේ වේගකින් යන්නේ. ඒ වේගෙන් අපිව එයා follow අපේ වාහනේ follow කරන් යනවා. එතකොට ඉස්සරහා වාහනේ නතර වුණොත් එහෙම මෙයා සම්පූර්ණයෙන් නතර වෙනවා. ඊට පස්සේ මේකේ පොඩි වෙනසක් තියෙනවා. දැන් adaptive cruise control එකේ නම් ඇත්තටම highway එකේ වාහනේ නතර වෙන්නේ නැහනේ. එතකොට වාහනේ slow වෙලා යද්දී high speed එක ගන්නවා. මෙතන දැන් traffic එකේ වෙනස තියෙන traffic එකේ වාහන නතර වෙනවා. නතර වුණාම ආයි පාරක් ඉස්සරහා වාහනේ යන්න පටන් ගත්තාම මෙයා යන්නේ නැහැ. අපි RES plus කියන බටන් එක ඔබන්න ඕන. ඉතින් accelerate කරන්න ඕනේ නැහැ. බටන් එක ගිහුවම එයා යන්න පටන් ගන්නවා. ඊට පස්සේ follow කරන් ගිහිල්ලා නතර වුණොත් automatically නතර වෙනවා. මම දැන් brake එකවත් accelerator එකවත් පාගන්නේ නැහැ. දැන් උන්නායි නතර වෙලා තියෙන්නේ. ඉස්සර වාහනේ මූණාම අපිට සිග්නල් එකක් දෙනවා වාහනේ මූණා කියලා. ඊට පස්සේ RES බටන් එක ඔබන්න තියෙන්නේ.
ඊට පස්සේ ඔන්න ආයෙ ෆලෝ කරනවා ඉස්සරහ වාහනේ. ඔක්කොම බටන්ස් වලින් කරන්න පුළුවන් ට්‍රැෆික් එකේ. ඉතින් අර බ්‍රේක් එක පාග ඇක්සලරේටර් එක පාග ඉන්න ඕනේ නැහැ. මොන දැන් ආයෙ නතර වුණා. නතර වුණාම අපේ වාහනේ නතර වෙනවා. ඊට පස්සේ වාහනේ යන්න පටන් ගත්තම එයා නොටිෆයි කරන වාහනේ ගියා කියලා අපිට ආයෙ RS plus බටන් එක ඔබන්න තියෙන්නේ. ඒතර මේකෙදී මාර ලේසි ට්‍රැෆික් එකේ යන්න ඔයගොල්ලෝ යූස් කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට කොයි හරි වෙලාවක adaptive cruise control එක හරි slow speed follow හරි අයින් කරගන්න ඕන නම් කරන්න තියෙන්නේ cancel කියන බටන් එක ඔබලා ඊට පස්සේ ආයෙ පාරක් අර අපි පාවිච්චි කරපු මේ අර ඉනිෂියේට් කරන්න පාවිච්චි කරපු අර මේ වාහනේ අයිකන් එකත් එක්ක තියෙන ස්පීඩෝමීටර් වගේ අයිකන් එක ඔබන්න තියෙනවා. ඒකට ඔක්කොම අයිකන්ස් ටික මේ ඩෑෂ්බෝඩ් එකෙන් ක්ලියර් වෙලා යනවා. හරි ඕකේ. එහෙනම් බොහොම ස්තුතියි. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. සහ මේ Facebook page එක follow කරන්න. මම මේ වගේ කියන්නේ practically ඔයගොල්ලෝ මේ වාහනේ පාවිච්චි කරන්න ඕනේ options මම මේ group එකේ share කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. බොහොම ස්තුතියි.